බ්‍රහස්පතින්දා. ඇයි අම්මේ? නැගිටපන්. ඉතින් හැම වෙලේම ඔහොම මූසල කමට නිදා ගන්න එපා යකෝ. වරෙන් ගෙදර දොරේ වැඩක් කරලා මට උදව් කරපන් ඇවිල්ලා. අනේ මට එන්න බෑ අම්මා, ඔළුව රිදෙනවා, ඇඟත් රිදෙනවා ඇයි අනේ. සිකුරාදා. අනේ අම්මේ මල පෙරේත කුම්බාණ්ඩ වගේ ඉන්න විදිහ. නැගිටපන්. මේ තවත් වටේ පිටේ ළමයි නම් මෙහෙම හැසිරෙනවද කියහන්කෝ. ලැජ්ජයි යකෝ තොපිලා වගේ උන් හදලා. නිදි නිදි හැම වෙලේම. බයි. සෙනසුරාදා. කොහේද? අනේ ඇයි අම්මේ? අනේ නැගිටින්න බෑ මගේ කකුල රිදෙනවා. යකෝ කකුල රිදෙන තෝ ඔය ඉන්න විදිහ හින්දා. තව ටිකක් ඔහොම හිටහන්. එතකොට ඔය කකුල රිදෙන ලේ ටික උඹේ ඉරිදා. කොහේද? කොහොම? කොහේද? හරි, good morning players. අපි අද මෙච්චර උදේ පාන්දර නැගිටලා ඉන්නේ අනිවාර්යෙන් අපි මේ ගේම් එක දිනන්න ඕන හින්දා. හරි? අපිට තියෙන පැයයි මේ පැයේ තනිකර මැච් එකට ෆෝකස් කරන්න ඕනේ. හරිද? මතක තියාගන්න. ලොකු ඔට්ටුවක් අල්ලලා තියෙන්නේ. හරිද? අපේ නම්බුව මේ මැච් එකේ. අනිවාර්යෙන් මේ උදේම නැගිට අනිවාර්යෙන් අපි දිනන්න ඕනේ. නැත්තම් තොපිලා මේක දින්න නැත්තම් ගිහින් ගූ කාපිය. හරි. ඇත්ත. හරි. එහෙනම් මේක දිනනවා. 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 ඔව් ඔය පට්ට ඈ. උන්ට හිතන්නත් බැරි අපි ගහ ගැහිල්ල. ඔට්ටුවක් දින්න. අපේ පට්ට කොළ අපි කොළ. හරි.